සුබ දවසක් යාළුවනේ. සාදරයෙන් පිළිගන්නවා නුවා බ්ලොග් මගේ YouTube වීඩියෝ channel එකට. ඔන්න අද අපි ආවා අලුත්ම unboxing වීඩියෝ එකකින්. මොකක්ද අද අපි unboxing කරන්න යන්නේ? DBL කියන brand එකේ model number DB 15යි ලීටර් 15 vacuum cleaner එකක්. මේක wet and dry vacuum cleaner එකක්. මේ ඔයගොල්ලන්ට පේනවද නේ? මේක wet vacuum එකයි dry vacuum එකයි දෙකම තියෙන මේ vacuum cleaner එකක් DBL ලගේ. ඔන්න අපි අද බලමු මේක unboxing කරන්න හදමු. මුලින්ම අපිට මේක open කරාම හම්බ වෙනවා මේ වගේ උපකරණ ටික අපි මෙහෙම පැත්තකින් තියමුකෝ. එකින් එක vacuum බට ටික තනින් ගියාම බටේ අපේ පෙට්ටිය බිමින් තියමුකෝ. කියලා බලමු. එන්න තියෙනවා vacuum cleaner එක. vacuum එක. හොඳද? අපි බලමු මේකේ කොහොමද මේක සවි කරගන්න කියලා. මේක මෙහෙම ඕපන් කරාම මේකේ බොක්ස් එක තියෙනවා. ටැංක් එක. ඒකේ ඇතුලේ තියෙනවා මේක reusable dust cover එකක්. ඔයගලන්ට පේනවා ඇති. මේක නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන් dust cover එකක්. ඊට පස්සේ අමතරව මේකේ තියෙනවා සර්විස් මැනුවල් එක, යූසර් මැනුවල් එක. ඔයාලට පේනවා ඇති. ඒක අපි බලමු පෙරලලා ටිකක් මොනවද තියෙන්නේ කියලා. ඔයාලට පේනවද දන්නේ? පළවෙනි පේජ් එකේ මේක assemble කරගන්න විදිය, අයි කරගන්න විදිය ගැන විස්තර ටික තියෙනවා. ඔයාලට පේනවා ඇති. බ්ලෝවින් මේක බ්ලෝවර් එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. wet vacuum, dry vacuum, blowing function. blow function. user manual එක තියෙනවා. අපි එකත් පැත්තකින් තියමුකෝ. ඊට පස්සේ තියෙනවා vacuum කරන gadget කැලි ටික. කුඩා තැනක දෙයක් vacuum කරන්න වෙන්නද මේක තියෙන්නේ. ඒකත් පැත්තකින් ගියමු. එතකොට මේක movable නේ. අපි කවුරුත් ආසා කරන ටුස් ගලපු මේකේ රෝද ටික කොහොමද මේ රෝද හයි කරන්නේ? ඒක ඔටෝමයි දිනේ. රෝද 4ක් එනවා. තව එකක් තියෙනවා. මේ ටිකත් මෙතනින්ම තියාගන්නකො. ගතර අපි පුංචි කාලේ බබල් රැපි. හරි අපි දැන් බලමු මේක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් කලින් බලමු අපි මැෂින් එක. මේක වැකියුම් කවර් එකක් තියෙනවා. ෆිල්ටර් එකක්. ඒක ගලවන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක වෙට් වැකියුම් කරනකොට ෆිල්ටර් එක ගලවන්න ඕනේ. ෆිල්ටර් එකයි ෆිල්ටර් ඩස්ට් කවර් එකයි නැතුව තමයි වෙට් වැකියුම් එකකට යන්න වෙන්නේ. පේනවද නේද? මෙතන තියෙනවා ඉන්ඩිකේටර් එකක්ද මේ තියෙන්නේ. ඉන්ඩිකේටර් එකක් වෙන්න ඇති. ඊයි මේක දාමු. ෆිල්ටර් එකත් හයි කරමු.
ඊට පස්සේ තියෙනවා. ඒතකොට මේකේ මේ උඩ කොටස තමයි බ්ලෝවර් එකක් විදිහට අපිට යූස් කරනවා නම් යූස් කරන්න වෙන්නේ මේ බටේ හයි කරලා. එතකොට මේකේ යට කොටස වැකියුම් එකක් විදිහට තමයි මේකේ මෙතෙන්ට හයි කරාම වැකියුම් එකට තමයි කනෙක්ට් වෙන්නේ. අල්ල ඩස්ට් කවර් එක අපිට මේකේ හයි කරන්න වෙන්නේ මෙතෙන්ට. බලන්න ඩස්ට් කවර් එක හයි කරලා මෙහෙම කට්ටයක් තියෙනවා. කට්ටේ තියලා කරකුවාම ඩස්ට් කවර් එක මෙතෙන්ට ෆික්ස් වෙනවා. ෆික්ස් වෙලා ඩස්ට් කවර් එකක් තියලා මේකත් කලින් අපිට මේකේ ඒ කරන්න බැරි වුණානේ රෝද ටික. බලන්න රෝද කොහොමද හයින්නේ කියලා. මේ ඇතුළට බස්සන්න තියෙන්නේ. මේකේ මේ ග්‍රූ එකක් තියෙනවා පේනව නේද? ඒ ග්‍රූ එක මේක කට්ට කපාගෙන යන එකක් තියෙන. ඒ කියන්නේ එක සැරයක් හයි කරාම ආය ඒ රෝද ගලවන්න බැරි සීන් එකක් තියෙන්නේ. Bye. රෝද ටික අපි හයි කරලා තියෙන්නේ. ඒක තිබ්බහම කරලා ආවේ තියෙන්නේ. දැන් ඒක ඊසි මූවබල් කරගන්නත් පුළුවන් අපිට. එහාට මෙහාට ගෙනියන්න පුළුවන්. ඔයාලන්ට පේනවා ඇතිනේ. ඊට පස්සේ මේන වැකියුම් බටය අපි මේකේ මේ ඔයාලන්ට පේනවා ඇති මේ යට කොටසට මේ විදියට සෙට් කරොත් මේක වැකියුම් එකක් විදියට තමයි පාවිච්චි කරන්න පුළුවන්. වැකියුම් එකක් විදියට පාවිච්චි කර හැකියි. මේක උඩ කොටසට සෙට් කරොත් මේක නිකම්ම ඔටෝමැටිකලි බ්ලෝවර් එකක් වගේ තමයි පාවිච්චි කරන්න වෙන්නේ. බයි බෑ යනවා රෝද දැන් හයි කරපු නිසා ලොක් කරන්න බෑ රෝද. ඉන්නකො මම ඕගොල්ලන්ට මේක දාලම පෙන්නන්න. අය මොකටද නේ? හරි යාළුවනේ ඔන්න අපි මේක ඉලෙක්ට්‍රික් කරන්ට් එකට සම්බන්ධ කරා. අපි බලමු මේකේ ක්‍රියාකාරීත්වය. මෙතනින් ඔයගොල්ලන්ට පේන ඇති මෙතන තියෙන ස්විච් එක තියෙන. ඒ ස්විච් එක දැන් මම දානවා. මේ දැම්මහම පොඩ්ඩක් ඉන්න. බලන්න. දැම්මහම ඔයගොල්ලන්ට පේන්න එපා මේක නැත්තම් හුලම් පාර පේන්නේ නැහනේ. මේ බ්ලෝවර් එකක් විදියට අපිට මේක පාවිච්චි කරා. මේ දැක්කද? හොඳ හුලම් පාරක් එනවා. එකත් වේල ගනවා. වේලෙනවා. මේ බ්ලෝවර් එකක් විදියට පාවිච්චි කරන්න ඕන. එතකොට මේක බලමු මේක අපි මේක යටට දැම්මොත් මොන වෙන්නේද කියලා. දැන් මේක වැකියුම් එකක් විදියට තමයි පාවිච්චි කරන්නේ. දැක්කද? ඒ মালටි ෆන්ක්ෂනල් වැකියුම් ක්ලීනර් එකක් විදියට තමයි මේක වැඩ කරන්නේ. එතකොට මේකේ මම කියන්න ඕන කාරණාව මේක වෙට් වැකියුම් එකකට යද්දී අපිට මෙන්න මෙහෙම පවර් එකෙන් ඕෆ් කරගමු. මෙහෙම උඩ මෝටර් කෑල්ල ගලවලා හරිද මෙන්න මේ ෆිල්ටර් එක අයින් කරන්න වෙනවා. නැත්තම් සවුත් වෙනවා මේ වතුර ගියොත්. මේ කොටස් ටික අයින් කරලා මේ ඩස්ට් කවර් එකත් විශේෂයෙන් අයින් කරන්න වෙනවා. මේ ඩස්ට් කවර් එකත් අයින් කරලා තමා වෙට් වැකියුම් එකකට යන්න වෙන්නේ. ඒ අපි බලමු මැනුවල් එකේ තියෙනවාද කියලා. ඔපරේෂන්
දාලා දෙනවා ටයිල් සෝෆා මේ වගේ ගෙජට් එකක් තිබ්බේ නැහැ නේකේ. ඉතින් අපි ඒක බලමුකෝ පස්සේ. wet vacuum assembling operation wet vacuum. Always remove dust bag when you are committing the wet vacuum. මේක නම් තියෙන්නේ dust bag එක විතරක් අයින් කරන්න කියලා. when picking all amount of liquid left in place. The large amount of liquid we recommend that HEP filter එක කියන්නේ බලන්න HEPA filter J ABCD J මෙන්න මේක තමයි HEPA filter cover කියන එක. පොඩි amount එකකින් වතුර වැකියුම් කරනවා නම් මේක තිබ්බට කමක් නැහැලු. නමුත් ගොඩක් වතුර large amount වතුර වැකියුම් කරනවා නම් ඒ ෆිල්ටර් එක අයින් කරන්න කියලා තමයි යූසර් මැනුවල් එකේ තියෙන්නේ. ඩස්ට් කවර් එක නම් කොහොමත් අයින් කරන්න කියලා තියෙනවා. එතකොට අර ෆිල්ටර් එක අයින් කරන්න වෙන්නේ මේ ඔප්ෂන් දෙකේදී තමයි. ඉතින් යාළුවනේ එතකොට මේකේ තව තියෙන ඔප්ෂන් එකක් තමයි කෝඩ් එක ඔටෝම අපිට ගන්න පුළුවන් තියෙනවා නේ. අම්බෝ ඒක ගියා. හොඳයි යාළුවනේ. ඔයගොල්ලෝ මගේ වීඩියෝ එක බලලා යම් දෙයක් ඉගෙන ගත්තා කියලා මම හිතනවා. ඉතින් එහෙනම් අදට මම මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඉස්සරහට තවත් මේ වගේ අන්බොක්සින් වීඩියෝ එකකින් අපි හම්බෙමු. එහෙනම් මේ නුවා බ්ලොග් මගේ YouTube channel එක මුලින්ම subscribe කරලා තියාගන්න. bell icon එකත් click කරලා තියාගන්න. මම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් notification බලා ගන්න. එහෙනම් යාළුවනේ අදට මම සමු ගන්නවා. ඔයගලන්ට සුබ දවසක්.